උදාවන අප්‍රේල් මාසයේ වෘශ්චික ලග්න හිමි ඔබගේ ලග්න පලාඵල විස්තර ඉදිරිපත් කරන්න තමයි අපි සූදානම් වන්නේ. ලග්නාධිපති කුජ අටවැන්නේ ගමන් කරන අතර නවවැන්නාධිපති සඳු හතරවැන්නේදී ශනි හා යෝග වන මෙම මාසයේ මුල් දින කිහිපය ඔබට වඩාත් කරදර සහිත වේ. නිවාස පිළිබඳ තත්ත්වයන් වඩාත් විශේෂ වේ. මිල මුදල් ගනුදෙනු වලදී අන්‍යයන් හා සාමාන්‍ය යහපත් බවක් පෙන්නුම් කෙරේ. එහෙත් හිතේ පවතින සැකයන් දුරු කර ගැනීමට උත්සාහ ගන්න. රාජ්‍ය අංශ හා සම්බන්ධව කටයුතු කරන අයට විශේෂයෙන් මහජනයා හා ඍජුව සබඳතා ඇති විටෙක කාර්යබහුල බවක් ඇති කෙරේ. එහෙත් පැටලිලි ස්වභාවයන් ගැන අවධානය අත්‍යවශ්‍ය බව අවධාරණය කෙරේ. ඉගෙනීම් කටයුතු සම්බන්ධව ව්‍යාකූල ස්වභාවයන් තව දුරටත් පෙන්නුම් කෙරේ. එහෙත් වාණිජ විෂය ක්ෂේත්‍රවල අයට සාමූහික කටයුතු වල පහසුවක් ඇත. ප්‍රේම සබඳතාවන්ට ඉඩ ඇතත් ඒ පිළිබඳ ක්‍රියාකාරකම් කෙරෙහි ව්‍යාකූල බවක් ඇති කළ හැක. ගේ දොර කටයුතු කෙරේ මූල්‍ය අවහිරතාවන් එතරම් පුළුල් ලෙස පීඩාවක් නොවුවද දරුවන්ගේ කටයුතු වල පැටලිලි තත්ත්වයන් ඇති කළ හැක. මානසික ආතතියට ඇති ඉඩකඩ පාලනය කරගත යුතු වේ. ආමාශගත අමාරුකම් සම්බන්ධව විශේෂයෙන් සැලකිලිමත් වන්න. ජය අංකය වන්නේ 3. රන්වන් වර්ණය සුබ වර්ණය වන අතර බ්‍රහස්පතින්දා සුබ දිනය වේ. මෙවැනි වීඩියෝ ඉදිරියටත් නැරඹීමට අපගේ දියසෙවණ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න..